දැන් මේ දකුණු ඇමරිකා මහද්වීපය මත තියෙන රෝස පාට ලෑන්ඩ්මාර්ක් අයිකන් එක මත ක්ලික් කරාම දකුණු ඇමරිකා මහද්වීපය පහසුවෙන් හඳුනා ගන්න පුළුවන් ක්‍රයිස්ට් ද රිඩීමර් ප්‍රතිමාව යොදා ගමු. මේක දැන් හරිම ලේසියි. අපි උතුරු ඇමරිකා මහද්වීපය හඳුනා ගන්න ලිබර්ටි ප්‍රතිමාව නිර්මාණය කරා වගේමයි මේකත් නිර්මාණය කරන්නේ. මම ඉවෙන්ට්ස් ක්ලික් කරා. දැන් when clicked block එක මේ විදිහට drag කරා. දැන් මේ පුංචි තලේ ක්ලික් කරලා රෝස පාට ලෑන්ඩ්මාර්ක් අයිකන් එක තේරුවා. දැන් මේ සමගම මේ රෝස පාට ලෑන්ඩ්මාර්ක් අයිකන් එක නොපෙනී යන්න අවශ්‍ය වෙනවා. ඒක කරන්න අපි දන්නවා. මම ස්ප්‍රයිට්ස් ක්ලික් කරා. දැන් remove block එක when click block එක පහළට drag කරනවා. දැන් මේ පුංචි තලේ ක්ලික් කරලා මේ රෝස පාට ලෑන්ඩ්මාර්ක් අයිකන් එක තෝරනවා. දැන් මේ සමගම දකුණු ඇමරිකාව හඳුනා ගන්න පහසු වෙන ක්‍රයිස්ට් ද රිඩීමර් ප්‍රතිමාවේ රූපයක් පේන්න අවශ්‍ය වෙනවා. අපි දැන් මේ විධානය හදමු. මම ස්ප්‍රයිට්ස් ක්ලික් කරනවා. දැන් make new sprite add block එක remove block එක පහළට drag කරනවා. දැන් මේ පුංචි තලේ ක්ලික් කරලා ක්‍රයිස්ට් ද රිඩීමර් ප්‍රතිමාව තේරුවා. දැන් මේ ක්‍රයිස්ට් ද රිඩීමර් ප්‍රතිමාව මේ රෝස පාට ලෑන්ඩ්මාර්ක් අයිකන් එක තිබ්බ තැනින්ම පේන්න ගන්න අවශ්‍ය වෙනවා. ඒ සඳහා මම ලොකේෂන් බ්ලොක් එක ඩිලීට් කරනවා. දැන් නැවත ලොකේෂන්ස් ක්ලික් කරලා ලොකේෂන් XY බ්ලොක් එක මේ විදිහට ඩ්‍රැග් කරනවා. දැන් X තියෙන තැන අපි 141 කියලා ටයිප් කරමු. Y තියෙන තැන 195 කියලා ටයිප් කරමු. දැන් අපි මේ ස්ප්‍රයිට් එකේ ප්‍රමාණය කුඩා කරගමු. මම ස්ප්‍රයිට්ස් ක්ලික් කරනවා. දැන් set size to බ්ලොක් එක මේ විදිහට ඩ්‍රැග් කරනවා. දැන් මේ පුංචි තලේ ක්ලික් කරලා ක්‍රයිස්ට් ද රිඩීමර් ප්‍රතිමාව තේරුවා. මෙතන මම 60 කියලා ටයිප් කරනවා.